ආයිබෝන් කියලා පිළිගන්නවා සියලු දෙනා මගේ YouTube channel එකට. අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ අපේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන developer option. මේ developer option වලින් අපිට පුළුවන් අපේ ෆෝන් එකේ ගොඩක් දේවල් කරගන්න. ඒකට ඔයගොල්ලන්ගේ ෆෝන් එකේ setting යන්න ඕනේ. setting ගියාට පස්සේ යටම තියෙනවා system කියලා. මෙතන system වලට යන්න. system ගියාට පස්සේ උඩ එනවා about phone කියලා. මේ about phone වලට ගියාට පස්සේ අපිට යට තියෙනවා build number කියලා. මෙතන build number එකේ කීප වරක් ටච් කළාම තමයි developer option active වෙන්නේ. හැබැයි කලින් ඔයගොල්ලෝ developer option කින් තියෙනවා නම් එහෙම කරන්න අවශ්‍ය නැහැ. අපිට කෙලින්ම developer option යන්න පුළුවන්. දැන් මම ඉන්නේ developer option වල. අපි මෙතන ඉස්සෙල්ලාම කතා කරමු stay work. මේ stay work එකෙන් අපිට පුළුවන් අපේ ෆෝන් එකේ screen time out එක වැඩි කරගන්න. ඒ කියන්නේ අපි දන්නවා අපේ Android ෆෝන් එකේම screen එක sweep වෙනවා සාමාන්‍ය මිනිත්තු 10ක් මිනිත්තු 30ක් වගේ ඇතුළත. ඒක අපිට unlimited කරගන්න පුළුවන් මේ stay work එකේ. ඊළඟට කතා කරමු running service එක. මේ running service එකෙන් අපිට පුළුවන් අපේ ෆෝන් එකේ apps background run වෙන එක stop කරන්න. අපි නොදන්නා වුණාට අපේ mobile phone එකේ ගොඩක් apps background run වෙනවා. ඒක අපි දන්නේ නැහැ. හැබැයි අපිට මේක නවත්තන්න පුළුවන් මේ running service එකෙන්. ඊළඟට අපි බලමු මෙතන තියෙන තවත් වැදගත් දෙයක් තමයි input. input එකේ තියෙනවා touches වලින් අපිට පුළුවන් අපේ mobile phone එකේ අපේ කම්පියුටරේ වගේ cursor එකක් හදා ගන්න. ඔයාලට පේනවා ඇති. ඒක අපි ටච් එකක් දුන්නා ඒක ඇක්ටිව් වෙනවා. ඒ වගේම මේ point location එකෙන් අපිට පුළුවන් මෙතන XY ආකාරයට අපි ටච් කරන තැන නිවැරදිව හරියට අපිට බලා ගන්න. ඊළඟට අපි බලමු පහළ තියෙනවා mobile data always on කියලා. මේ mobile data always on එකෙන් අපිට පුළුවන් අපේ phone එකේ mobile data හැම වෙලෙම on එකේ තියාගන්න. අපි දන්නවා අපේ mobile data සාමාන්‍ය wifi වගේ on වුණාම off වෙනවා. ඒක අපිට නවත්ත ගන්න පුළුවන් මෙතනින්.